මම මෙතන කෝඩ් එක කලින් ගහලා තියෙනවා. මුලින්ම අපිට import SageMaker. SageMaker එක අපිට අවශ්‍යයි. ඒ වගේම Boto3 කියන්නේ Python library එකක් අපිට මේ Amazon වල open services එක ගනුදෙනු කරන්න පුළුවන්. ඒ වගේම මෙතන get image URL එක මම use කරනවා. ඇත්තටම මෙතන ඒක use කරන්න හේතුව තමයි මම මේකේ inbuilt ඒ කියන්නේ AWS වල SageMaker එකේ inbuilt algorithms තියෙනවා. XGBoost වගේ ඒවා. ඉතින් ඒක තමයි මම මේක utilize කරන්න හිතන් ඉන්නේ. එතකොට get image URL එක ඕනේ. ඒ වගේම sessions create කරන්න මෙන්න මේ from SageMaker session කියන එක අපිට අවශ්‍ය වෙනවා. ඉතින් ඒ ටිකම මම මෙතනට දැන් දාලා තියෙන්නේ. දාලා මට පුළුවන් මේක normal විදිහටම shift එකයි enter එකයි ගහලා run කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන cell එකෙන් ඔයාලට run cells දෙන්න පුළුවන්. මම shift enter use කරලා මේක run කරනවා. දැන් මේක EC2 ඒ කියන්නේ මේගොල්ලන්ගේ EC2 instance එක run වෙනවා. අපිට ඒ EC2 instance එක අපිට වෙනම command line එකකින් ගහලා මුකුත් කරන්න බෑ. ඒක අපිට behind the scenes දෙන්න. එහෙමනම් අපි පළවෙනි command එක සාර්ථකයි. ඊට පස්සේ අපිට bucket එකක් හදන්න. මම කියවනවා ඔයාලට මේ අපි data set එක download කරන්න S3 bucket එකකට කියලා. එහෙමනම් මුලින්ම bucket name එක මේ විදිහට දෙන්න. ඊට පස්සේ මෙතන session එකක් හදන්න ඕනේ මේ විදිහට. ඒ වගේම අපිට දැන් region එක බලා ගන්න පුළුවන් මේ විදිහට print my region දුන්නා. එතකොට US East 1 එකේ තමයි මං ඉන්නේ. ඊට පස්සේ මම දැන් කියලා දෙන්නම් කොහොමද අපි S3 bucket එකකට access එක ගන්න කියන එක. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් S3 වල දැන් Boto3 නේ SDK එක අපි Python වල use කරන්නේ Amazon Web Services use මේ හරහා interact කරන්න. එතකොට Boto3.resource එක මොකද්ද S3. එතකොට ඒක මෙතනට අපි parameter එකක් විදිහට pass කරනවා. අපි ඒක execute කරනවා. execute කළා ඊට පස්සේ දැන් මම මෙතන කියලා දෙන්නේ US East 1 නම් විතරක් මෙන්න මේ S3 bucket එක හැදෙන්න ඕනේ මගේ S3 console එකේ. එහෙම නැත්නම් මගේ S3 AWS account එකේ S3 services යටතේ bucket එකක් හැදෙන්න ඕනේ Haritha ML bucket කියන නම. ඇත්තට මෙන්න මේ නම යුනික් වෙන්න ඕනේ. ඒ කියන්නේ මුළු ලෝකෙටම මේ bucket තියෙන්න ඕනේ එකයි. වෙන කවුරු හරි මේ නම use කරලා තිබ්බොත් අනිවාර්යෙන් ඔයාලට error එකක් එනවා. ඒ හින්දා ඔයාලා හැමතිස්සෙම යුනික් නමක් දෙන්න බලන්න. එතකොට ඒක ගොඩක් වටිනවා ඇත්තට. ඊට පස්සේ මෙතන S3 එක දැම්මා. ඊට පස්සේ මම මෙතන කියලා තියෙන එක මෙහෙම දාන්නම්. හරි. එතකොට try කරන්න if my region US is 1. මම ඉන්නේ US is 1 එකේ නම් ඇත්තටම මෙන්න මේකට ප්‍රධානම හේතුව තමයි ඔයාලට US is 1 එක use කරලා ඔයාලා code ගහද්දි දාන්න තියෙන parameters ප්‍රමාණය අඩුයි. එහෙම පොඩි සිද්ධියක් තියෙනවා. මට ඒක stack overflow එකෙන් තමයි note උනේ. මොකද මම වෙන region දාලා මේ notebook එක run කරද්දි errors ආවා. ඒ වගේමයි දැන් ගොඩක් වෙලාවට මේක SageMaker එක අලුත් වෙලා දිනවා. ඉතින් සමහරක් commands වෙනස් කලින් ඔයාලා tutorials බලලා තියෙනවා නම් කාගේ හරි. එතකොට ඒවට වඩා වෙනස් ඇති මේක ගොඩක් වෙලාවට coding එක. මොකද මේක මේ ගොඩක් වෙලාවට අලුත් වුණා update වුණාම මේකේ version update එකක් ගියා. එහෙමනම් S3 create bucket එකෙන් අපිට පුළුවන් මෙන්න මේ bucket parameter එක යටතේ bucket name එක pass කරනවා. ඒ කියන්නේ Haritha ML bucket එක. ඊට පස්සේ ඒක හරියට S3 bucket created successfully කියලා වැටෙනවා. හරි දැන් මේ bucket එක හදන්න කලින් මම ඔයාලට පෙන්නන්නම් මගේ AWS management එකෙන් ඔයාලට පුළුවන් S3 කියලා search කරලා මෙන්න මේ S3 management console එකට යන්න. ඒකේ දැන් ඔයාලට පේනවා මෙතන buckets යටතේ මුකුත් bucket එකක්වත් නැහැ. මුකුත් නැහැ. මොකද මම මුකුත් තාම create කරලා නැති. ඊට පස්සේ මම ආයෙ යන්නම් ML notebook එකට. මේකේ දැන් මම try කරනවා bucket එකක් create කරන්න මෙන්න මේ නම. අපි බලමු create කරලා. හරි S3 bucket created successfully කියලා වැටලා තියෙනවා. එහෙමනම් S3 management console එක ඔයාලා refresh කරොත් මෙතනට bucket එකක් එනවා. හරි. Haritha ML bucket කියලා US East North Virginia US East 1 region එක යටතේ අපිට bucket එකක් ලැබිලා තියෙනවා. එහෙමනම් දැන් අපේ පළවෙනි පියවර සාර්ථකයි. අපි S3 bucket එකක් හදලා තියෙනවා.